හොඳයි සුබ දවසක් සියලු දෙනාටම. ඔන්න එහෙනම් අද දවසෙත් අපේ ලංකාවේ IELTS සම්බන්ධයෙන් සිංහලෙන් කතා කරන හොඳම සහ එකම YouTube channel එකත් එක්ක ඔයාලා එකතු වෙනවා. ඒතර ඇත්තටම අද දවසේ අපි කතා කරනවා ස්පීකින් වලදී ඉතාමත් වැදගත් දෙයක්. ඒ තමයි ගොඩක් වෙලාවට ඔයාලා දන්නවා දැන් ඔයා සාමාන්‍යයෙන් දන්නවා questions තුනක් එනවා මොනවද එන questions කොහොමද answers කරන්න ඕනේ ඔක්කොම දන්නවා. හැබැයි ඔයාලා නිකමටවත් හිතුවද ඔයාගෙන් මොකක් හරි ප්‍රශ්නයක් අහනකොට ඔයාට ඒකට හරියට උත්තර දෙන්න බැරි වුණොත් ප්‍රධාන වශයෙන්ම ඔයාට ඒ question එක තේරුනේ නැත්තම් එහෙම නැත්නම් ඔයාට ඒ question එක හරියට ඇහුන්නේ නැත්නම් ඔයා කොහොමද react කරන්නේ සහ ඒ වෙලාවට ලකුණු කපා ගන්න නැතුව ලකුණු ප්‍රමාණය earn කරගන්නේ කොහොමද? එහෙනම් අද දවසේ වීඩියෝ එකෙන් අපි ඒ සම්බන්ධයෙන් කතා කරනවා. හරි. එතකොට හොඳට මතක තියාගන්න. දැන් ගොඩාක් වෙලාවට මේ IELTS කරන කට්ටියට එන ප්‍රශ්නයක් තමයි අර pronunciation එකේම exam එකේ හිතන්නකෝ ඔයා exam එකේදී ඔයාට එන්නේ foreigner කෙනෙක් කියලා. ඒ වගේ වෙලාවට සමහරලාට ඔයාට ඒ pronunciation එක හරියට clear වෙන්නේ නැහැ. ඒතර එයා ඔයාගෙන් ප්‍රශ්නයක් අහනවා but ඔයාට ඒ question එක තේරෙන්නේ නැහැ නෙවෙයි ඒක හරියට ඇහෙන්නේ නැහැ. ඒක පැහැදිලි නැහැ. ඒ වගේ වෙලාවට ඔයා මොකද කරන්න ඕනේ? ඔයාට පුළුවන් ඒ question එක නැවත පාරක් අහන්න. ඒතර කොහොමද අහන්නේ? Sorry, can you repeat the question? අන්න ඒ විදිහට අහන්න පුළුවන්. Sorry, can you repeat the question? අන්න ඒ වගේ දෙයක් අහන්න පුළුවන්. ඒතර අනිවාර්යයෙන්ම examiner එයා බොහොම friendly කෙනෙක්. එයා අනිවාර්යෙන් ඔයාලට නැවත question එක කියයි. ඒ වගේම තමයි දැන් නිකමට ඔයා හිතන්න exam එකේදී ඔයාට මොකක් හරි දෙයක් හරියට පැහැදිලි නෑ කියන දේ. ඒතර මේක හොඳ critical point එකක්. ඉතින් අනිවාර්යයෙන් මේ වීඩියෝ එක අවසන් වෙනකම් බලන්න. මේ හොඳ critical point එකක්. එතකොට ඔයා හොඳට මත් තියාගන්න ඔයාට දැන් question එක හොඳටම පැහැදිලි නැත්නම් ඔයාට අහන්න පුළුවන් can you explain the question more? ඔයාට question එක පොඩ්ඩක් explain කරන්න පුළුවන්ද? අන්න ඒ වගේ දෙයක් අහන්න පුළුවන්. හැබැයි ඔයා හිතන්න ඔයාට question එකක් අහනකොට ඔයාට අදාළ කාරණේ මොකක් හරි වර්ඩ් එකක් බැරි වුණා කියලා. දැන් මේ ළඟදී මට හොඳට මතකයි ඒක මම දැක්කා මොක් ටෙස්ට් එකක් කරන අවස්ථාවක වීඩියෝ එකකදී ඒ ලේඩිට ස්ටේටස් කියන වචනේ දන්නේ නැහැ. ඒ වෙලාවේ අහනවා what is the meaning of status? එතකොට ඒ වෙලාවට examiner මොනවත් කියන්නේ we are going to reduce your marks you can't ask those questions එහෙම මොනවත් කියන්නේ එයා මොන හරි යම් දෙයක් කියනවා. හැබැයි අවසානයේට එයාට ලකුණු ලැබෙන්නේ 5 point. ඒකට ප්‍රධාන වශයෙන් කියන්නේ මේ විදිහට question එකේදී word එක meaning එක අහන එක. ඒ නිසා හොඳට මතක තියාගන්න ඔයාට word එක meaning එක ඔයාට දන්නේ නැත්නම් don't ask him what is the meaning of කියලා word එක කියලා අහන්න එපා. අනිවාර්යෙන් ඔයාට ලකුණු අඩු වෙනවා. ඒ වගේ වෙලාවට ඔයාට යම්කිසි මොන හරි දෙයක් නිකන් දලා අදහසක් අරගෙන යම්කිසි උත්තරයක් දෙන්න පුළුවන්. එතන මතක තියාගන්න සමහරට ඔයා අහන දේ 100%ක්ම ඒ පොයින්ට් එක නොවුනට ඒ ආසන්නයෙන් යන යම් දෙයක් ඔයා කතා කරොත් ඔයාට අනිවාර්යයෙන්ම සාමාන්‍ය විදිහට ලකුණු ටික ලබා ගන්න පුළුවන්. මොකද අනිවාර්යෙන් වැඩිපුරම මේකෙදි බලන්නේ ෆ්ලුවන්සි එක. කොහෙරන්ස් කියන එක බලනවා නමුත් අංක එක ෆ්ලුවන්සි එක. ඒ නිසා ඔන්න මතක තියාගන්න පළවෙනි කාරණේ තමයි ඔයාට question එක ඇහුන්නේ නැත්නම් sorry can you repeat the question කියලා එක අහන්න පුළුවන්. දෙවෙනි එක තමයි ඔයාට question එක තේරුන්නේ නැත්නම් can you explain the question කියලා අහන්න පුළුවන්. හැබැයි වචනයක් එහෙම තේරුන්නේ නැත්නම් ඒක මොකද්ද මේකේ තේරුම කියලා අහන්න එපා. ওই ටික තමයි අද දවසේ කියලා දෙන්න තියෙන්නේ. එහෙනම් අනිවාර්යෙන් මම හිතන්නේ ඔයාලට ලොකු අවබෝධයක් එන්නද මොකද මේවා පොඩි පොඩි දේවල් ලොකු දේවල් නෙවෙයි. ඉතින් මේ වගේ වැදගත්ම සිදුවීම් IELTS වලදී සිදුවන දේවල් ඒ එක්ස්පීරියන්ස් වත් අපිත් එක්ක ෂෙයා කරගන්න අවශ්‍ය නම් ඔයාට ඔන්න අනිවාර්යෙන්ම ඔයා අපේ YouTube channel එක තාම subscribe කරේ නැත්නම් අනිවාර්යෙන් subscribe කරන්න. වීඩියෝ එකට like එකක් දාන්න. ඒ වගේම තමයි ඔයාගේ යාළුවන්ටත් share කරන්න. මොකද ඊටමත් ලොකු සේවාවක් අපි සපයනවා. නිතරම අපි වීඩියෝස් දානවා මේ channel එකට. අනිත් වැදගත්ම කාරණේ තමයි ඔයාට මොන හරි IELTS සම්බන්ධ ප්‍රශ්නයක් තියෙනවා නම් අනිවාර්යෙන් comment section එකේ දාන්න. ඊළඟ දවසේ වීඩියෝ එක ගොඩක් වෙලාවට ඔයාගේ ප්‍රශ්නට උත්තරයක් වෙන්න පුළුවන්. Have a great day.